කොට ඔහෙට කොහොමද? පොඩි දෙයක්. මේ වැස්ස. වහිනවා හූ වහිනවා. ඔව් මේ වල්ලපන් මේ හෙන විතරයි ඇහුවේ නැත්තේ අපි දෙන්නට දැන් ඉතින්. වැස්සක් වහින්න හූ. වහිනවා කොටෝ වහිනෝ. කොට උඹට වහිනවද පොළොන්නරුවට? වහිනවද අපිට කියපන් රත්නපුරට වහිනෝ. රත්නපුරට වහිනෝ කියනවා. වහිනවද අපිට කියපන් රත්නපුරට වහිනෝ. ගෙවල් පැත්තේ මං ඉන්නකොට වැස්සේ නෑ බං. මේ පැත්තට හෙනක ගාව වැහැලා තිබ්බා. හරිද? ගෙදර ගිහිල්ලා එනකොට වැස්සේ මේ වැස්සේ නෑ. තව ටිකෙන් මැරෙනවා එහෙ ඉඳලා. රස්නෙට. කින්නෙල් බුදු අම්බෝ මෙහෙත් ඒ වගේ තමයි බං. වේර ලෙවල් මචං. මේ උඹලට නම් වැස්ස නේ වහිනවා නේ. අඩෝ එලකිරි ඔයි. මේ ස්ලැබ් එකත් පොඩ්ඩක් තෙමුණා නම් හරිය. මේ කාමරේ වීඩියෝ එකක් කරනවා කියන්නේ දැන් නම් ඒ පැයේ තනිකර, මොකද්ද ඒකට කියන්නේ කසුන්? අවන් එකනේ. අවන් එක ඇතුළට දාලා වැහුවා වගේ. අවන් ඇතුළට ගිහිල්ලා වහගන්න එපා දැන්. හරිද? අව ඒක ඇතුළේ මොන වගේද කියලා බලන්න. මං නිකන් කිව්වේ මේක හෙන රස්නේ. මං ඒක කියන්නේ මේව වහිනවා නම් සුපිරි බං. සුපිරියක්. අඩෝ ඔය වැස්ස නම් මරු ඈ. ඔව් පිස්සු. මටම පිස්සු.